සුබ දවසක් කියලා පිළිගන්නවා නිසල් ඇකඩමි YouTube channel එකට. අද මේ වීඩියෝ එක ගැන සල්ලි හොයන්න පුළුවන් තවත් සුපිරි සයිට් එකක් ගැන. ලේසියෙන් ඔයාලට මෙන්න මේ සයිට් එකෙන් සල්ලි හොයන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ දැන් වැඩ කරලා මේ දැන් ඔයාලට මෙන්න මේකේ withdrawal එක අරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මොකද්ද මෙන්න මේ සයිට් එක කොහොමද මේකේ වැඩ කරන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මම මෙන්න මේ වීඩියෝ එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කමෙන්ට් එකක් විතර මෙන්න සයිට් එකේ link එක දාලා තියෙනවා. ඔයාලා මෙන්න මේ සයිට් එකට එන්න. මෙන්න මේ සයිට් එකෙන් ඔයාලට අරගන්න පුළුවන් ඉන්නේ Bitcoin ඔයාලගේ Facebook account එකට අරගන්න පුළුවන්. මෙන්න මේකේ ඔයාලට කිසිම වැඩක් කරන්න නැහැ. මෙන්න මේකේ ලේසියෙන් ඔයාලට මෙන්න මේකේ Bitcoin අරගන්න පුළුවන්. ඔයාලට මෙන්න විදිහට පල්ලෙහාට යන්න මෙන්න මේ සයිට් එකට ඇවිල්ලා සයිට් එකට ආවට පස්සේ ඔයාලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේකේ ඔයාලට සතෝසි දෙකක් දෙනවා. ඒ කියන්නේ හැම විනාඩි 5කටම සැරයක් Bitcoin සතෝසි දෙකක් දෙනවා. ඔයාලට මෙන්න මේකේ ඕන තරම් මෙතනින් Bitcoin අරගන්න පුළුවන්. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපිට මෙන්න මෙතන දෙන්න තියෙනවා Bitcoin wallet address එක. මම මෙතන දීලා තියෙන්නේ Facebook එකේ Bitcoin wallet address එක. ඔයාලත් මෙන්න මෙතන Bitcoin wallet address එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙහෙම පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් login කියලා එකක් තියෙනවා. මෙන්න මේක ටච් කරන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක් එනවා. ඔයාලා මෙන්න මෙතන ඇන්ටි බොට් එක ෆිල් කරන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන විදිහට අපිට ෆිල් කරන්න තමයි තියෙන්නේ. මම දැන් ඉන්නේ විදිහට මේකේ කියලා තියෙන ඉතින් මෙතන ෆිල් කරනවා මෙන්න මේ ඇන්ටි බොට් එක. ඊට පස්සේ ඉන්නේ ඇන්ටි බොට් එක ෆිල් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එකක් ලියලා තියෙනවා. මේක ඔයාලා මෙන්න මෙතන ටයිප් කරන්න ඕනේ. මම දැන් ඉන්නේ විදිහට මෙන්න මේක ටයිප් කරනවා. ඔයාලා මෙන්න විදිහට ටයිප් කරලා claim කියන එක ටච් කරන්න ඕනේ. මම දැන් ඔයාලට මෙතන live withdrawal එකක් තමයි දාලා පෙන්නන්නේ. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් අපේ Facebook එකට ගියා කියලා තියෙනවා Bitcoin සතෝසි දෙකක්. ඔයාලට තව මේක විනාඩි 5කින් ආයෙ claim කරගන්න පුළුවන්. ඔයාලට මෙතන පල්ලෙහෙන් බලා ගන්න මෙන්න විනාඩි 5 ඉවර වෙන්න යන වෙලාව තව දැන් අපි Facebook එකට ගිහිල්ලා බලමු මට මෙන්න මේ දාපු withdrawal එක ඇවිල්ලාද කියලා මෙන්න මේ site එකෙන්. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මේ Bitcoin Percent Network කියන site එකෙන් මෙන්න මේ විදිහට මට Bitcoin ඇවිල්ලා තිනා. මම 4 සැරයක් මෙන්න මේ විදිහට අරගත්තා. ඔයාලට මෙන්න විදිහට මේ site එකේ වැඩ කරලා මෙන්න විදිහට Bitcoin හොයාගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේකේ unlimited Bitcoin ඔයාලට හොයාගන්න පුළුවන්. එහෙනම් ඉතින් මේ ගැන තමයි අද මේ වීඩියෝ එක ගන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න, subscribe කරන්න. එහෙනම් අපි ගියා.